සුබ දවසක් ඔයාලා හැමදෙනාටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා සිනමා එඩිට් YouTube channel එකේ තවත් අලුත් එපිසෝඩ් එකකට. ඉතින් මේ දවස් ටිකේම කරනවා Adobe Premiere tutorials මම හිතන්නේ ඔයගොල්ලෝට boring වෙන්නේ නැති. ඉතින් ගණන් ගන්න එපා. ඉතින් කොහොමවත් උන අද ගන්නලා තියෙන Adobe Photoshop tutorial එකක් මේ tutorial මම කියලා දෙනවා. 3D text effect එකක් Adobe Photoshop එකෙන් ගොඩක් ලේසියෙන් design කරගන්න කියලා. හැබැයි දැන් ඔයාලට මතක් වෙන්නේ 3D text effect එක මම මීට කලින් templates වලින් use කරලා තියෙනවානේ. What is this? ඒ වුණාට ඔයාලා ටෙක්ස්ට් කරලා හරි බලලා තියෙනවද මෙන්න මේ වගේ 3D text effect එකක් Adobe Photoshop එකෙන් අපිට create කරගන්න පුළුවන් වේද කියලා template අවශ්‍ය වේද අපිට තවදුරටත්. ඉතින් මේ tutorial එකෙන් අපි මේ දේවල් decide කරමු. ඉතින් වැඩි කතා නැතුව යමු tutorial එකට. subscribe කරලා නැත්නම් මේ දැම්ම subscribe කරන්න, bell notification එක press කරලා all දාගන්න. එහෙම ඉතින් පුළුවන් වීඩියෝ එක upload කරපු සැනින්ම notification එක මාර්ගෙන් ඔයාලාගෙනම notification එක ගන්න. ඉතින් එන අපි තවත් මේ වගේ කතා කරගෙන ඉන්න නැතුව යමු අද episode එකට. මම සිනදේශ්ද ඉතින් ඔන්න කිව්වත් වගේ Adobe Photoshop tutorial එකක් ගෙනහලා තියෙන නිසා ඔයාලට පුළුවන් Adobe Photoshop software එක open කරගන්න. Adobe Photoshop software එක open කරගෙන ඔයාලට පුළුවන් text tool එක ගන්න. text tool එක ගන්න shortcut එක තමයි T. ඔයාලට පුළුවන් T press කරලා text tool එක ගන්න. text tool එක අරන් ඔයාලට පුළුවන් text එකක් type කරගන්න. කැමති text එකක් type කරගන්න. මෙන්න මේ විදිහට text එක type කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඒකට color එකක් දෙන්න. ඔයාලට කැමති color එකක් එක්ක white color එක වෙන්න පුළුවන්, එක්ක red color එක, එක්ක green, blue මෙන්න මේ වගේ කැමති color එකක් වෙන්න පුළුවන්. ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ color එක select කරගන්න. ඉතින් මම නම් මගේ ටේස්ට් එක අනුව මම සිලෙක්ට් කරගන්නේ yellow color එක. මට හිතෙනවා මේ yellow color එක perfect කියලා. ඉතින් මෙන්න මේ වගේ yellow color එක සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් move tool එකට change වෙන්න. move tool එකට change වුණාට පස්සේ ඔයාලට පුළුවන් layer එක right click කරන්න. layer එක කිව්වේ මොකද්ද? layer එක කිව්වේ මම type කරපු text එකේ layer එක. මෙන්න මේ layer එක select කරන්න. මෙන්න මේ layer එක select කරලා ඔයාලට පුළුවන් ඒ layer එක right click කරන්න. ඒ layer එක right click කරාට පස්සේ ඔයාලට පුළුවන් උඩම තියෙන blending options වලට යන්න. blending options වලට ගියට පස්සේ ඔයාලට මෙතන බලන්න පුළුවන් bevel and emboss කියලා පොඩක් යට බලන්න. bevel and emboss කියලා බලන්න පුළුවන්. ඔයාලා මෙන්න මේක select කරන්න. මෙන්න මේක select කරාට පස්සේ පොඩ්ඩක් පහළට scroll කරන්න. මෙන්න මේ විදිහට පහළට scroll කරාට පස්සේ ඔයාලට මෙතන බලන්න පුළුවන් highlight mode කියලා. ඒ වගේම යට බලන්න පුළුවන් shadow mode කියලා. ඔයාලට පුළුවන් මෙන්න මේ highlight mode එකෙන් ඔයාලා දැන් text එකට color එකක් දීලා තියෙනවානේ. අන්නේ text එකේ color එකම ඔයාලට පුළුවන් මෙන්න මෙතනට දෙන්න. හැබැයි මොකද ඒ color එකම ඔයා මෙතනට දුන්නොත් මේක emboss ගතිය බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් ඔයාගේ color එක මේ විදිහට select කරන color picker tool එකෙන් මෙන්න මේ විදිහට color එක මෙන්න මේ වගේ color එක select කරලා ඔයාලට පුළුවන් පොඩ්ඩක් ඒ color එක light පැත්තට ගෙනියන්න. light පැත්තට ගෙනිච්චට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ window එක okay කරන්න. මේ විදිහට okay කරාට පස්සේ දැන් අපිට highlight mode එක විතරක් නෙමෙයි shadow mode එකක් තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් shadow mode එකෙත් අන්න අර color picker එක select කරන්න. color picker එක select කරලා නැවතත් ඔයාලට පුළුවන් ඔයාගේ text එකේ color එක pick කරගන්න. color එක pick කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඒක dark පැත්තට ගෙනියන්න. ඔයාගේ ටෙස්ට් එක අනුව. ඉතින් මම නම් කියන්නේ shadow mode එක dark පැත්තට ගෙනියන්න. ඒ වගේම highlight mode එක light පැත්තට ගෙනියන්න. එතකොට තමයි ඔයාලට ගොඩක් ලේසියෙන් සහ look and feel එක මාරම විදිහට ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් shadow mode එක පොඩ්ඩක් පහළට ගෙනියන්න. ඉතින් දැන් ඔයාලට බලන්න පුළුවන් ගොඩක් ලස්සනට අපේ text effect එක create වෙලා තියෙනවා. හැබැයි මේක නිකම්ම තියලා බෑනේ. ඔයාලට පුළුවන් මෙතන drop shadow එකක් දෙන්න. ඒ වගේම stroke එකක් දෙන්න. ඒ වගේම outer glow එකක් දෙන්න. inner glow එකක් දෙන්න. මේ වගේ ගොඩක් effect දාලා ඔයාගේ text එක තවත් ලස්සන කරගන්න. ඉතින් ඔයා cover page වගේ හදනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ text effect ගොඩක් ලස්සනට use කරන්න. ඉතින් මම විශ්වාස කරනවා මේ tutorial එක ඔයාලා හැමදෙනාටම ගොඩක් interesting වෙන්නේ නැති කියලා. ඒ වගේම තමයි මේ tutorial එක ගොඩක් interesting වුණා නම් ඔයාලට පුළුවන් support එකක් විදියට යට තියෙන රතු පාට subscribe button එක click කරලා අපිව subscribe කරන්න. ඉතින් එහෙනම් මම sign out වෙනවා. මම සරෙන් දේශිත. ඔයාලා හැමදෙනාටම සුබ දවසක්.